අද අපි ඇවිත් ඉන්නේ හම්බන්තොට වරායට. SKS අපි ජපානයෙන් ආනයනය කරපු Toyota Raize 1200 hybrid වාහනේ දැන් තමයි වරායෙන් එළියට ගත්තේ. අද අපි මේක කස්ටමර් ගේ අතටම ගිහින් දෙමු. Toyota Raize 1200 petrol වාහනයක වීඩියෝක් අපි කලින් කරලා තියෙනවා. ඔයාලා හැමෝටම අපේ පේජ් එකට ගියොත් ඒ වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක බලද්දි සේම් ෆීචර්ස් මේ වාහන දෙකේම තියෙන්නේ. සාමාන්‍යයෙන් පෙට්‍රල් වාහනයකට වැඩිය හොඳ ඉන්ධන ඉදිරියක් මේ වාහනේ තියෙනවා. ආසන්නව ගත්තොත් ලීටරයට කිලෝමීටර් 25ත් 30ත් අතර ධාවනය කිරීමේ හැකියාවක් මේ හයිබ්‍රිඩ් වාහනේට තියෙනවා. කස්ටමර් පිටරට සේවය කරන අතරතුර සරලවම කිව්වොත් ඔහු SKS අපිව දකින්නවත් නැතුව තමයි අපිට මේ ඕඩර් එක බාර දුන්නේ. නමුත් ඔහු අපි ගැන ඒ තැබූ විශ්වාසය රැකගෙන ඔහුගේ පවුලේ අයට අපි අද මේ වාහනේ බාර දෙනවා. ඔබේ වාහන සීනයක් සැබෑ කරගන්න SKS Automobiles අපිට කතා කරන්න.